සුබ දවසක් කියලා ඔයාලට සාදරයෙන් පිළිගන්නවා Madoo Sweet Home YouTube channel එකට. ඉතින් මගෙන් කට්ටිය අහලා තිබ්බා කොහොමද කේක් වලට sugar syrup එහෙමත් නැත්නම් simple syrup හදන්නේ කොහොමද කියලා. ඉතින් මම අද ඔයාලට කියලා දෙනවා simple syrup කියන්නේ මොකද්ද? ඒ වගේම මේ simple syrup එක කොහොමද ලේසියෙන්ම ගෙදරදී හදාගන්නේ කියලා. ඉතින් ඊට කලින් මම ඔයාලට මතක් කිරීමක් කරන් තියෙනවා. ඔයාලා තාමත් අපේ channel එකට එකතුනේ නැති කෙනෙක් නම් දැන්ම පහත තියෙන subscribe button එක click කරලා මේ දැන් අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් අපි බලමු අපේ මේ simple syrup එක හදන්න අපිට මොනවද ඕන වෙන්නේ කියලා. මම මෙතන අරන් තියනවා සුදු සීනි කෝප්ප භාගයක්, ඒ වගේම වතුර කෝප්ප භාගයක්. මේ ප්‍රමාණය තමයි අපිට ඕන. දැන් සාමාන්‍යයෙන් ඔයාලා සීනි කෝප්පයක් ගන්නවා නම් වතුර කෝප්පයක් ගන්න. ඒ කියන්නේ එක අනුපාතයට තමයි එක අනුපාතයට තමයි අපි මේ සීනි වතුරේ ගන්න ඕන. ඉතින් අපි බලමු මේක මුලින්ම හදාගන්නේ කොහොමද කියලා. ඊට පස්සේ මම කියන්නම් මේ sugar syrup එහෙමත් නැත්නම් simple syrup කියන්නේ මොකද්ද කියලා. ඉතින් මම දැන් මේ විදිහට අපි sugar syrup එක හදන්න ගන්න භාජනයේට අපේ සීනි ටික මම දාගත්තා. ඒ වගේම වතුර කොප්ප භාගෙ මම මේකට එකතු කරා. දැන් අපිට තියෙන මේක ලිපේ තියලා අපේ සීනි ටික හොඳින් දිය වෙනකන් මේක උණු කරගන්න. ඉතින් අපි දැන් මේ sugar syrup එක හරිය කියන්නේ මම දැන් ලිප නිවා ගත්තා. ලිප ඔෆ් කරා. ඔයාලට පේනවා ඉතින් මේකේ සීනි පොඩ්ඩක්වත් නැහැ. ඒ කියන්නේ සීනි නැහැ කියන්නේ අපේ මේ sugar syrup එක අපි හදලා ඉවරයි. අනිත් මේ තියෙන්නේ අද දවසේ අපි හදාගත්ත simple syrup එහෙමත් නැත්නම් sugar syrup තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලා බලනවා ඉතින් ඇත්තට මේකේ තියෙන සීනි වතුරයිනේ මේක මොකටද කේක් වලට දාන්නේ කියලා. ඒ වගේම මේක හදන්න ලේසියිනේ. ඉතින් ඇත්තටම මේ simple syrup එහෙම නැත්නම් sugar syrup කියන එක අපි කේක් වලට ගන්න කේක් ඩෙකොරේටින් කරනකොට එහෙම නැත්නම් කේක් නිර්මාණය කරනේදී තමයි අපි මේ වැඩිපුරම අපි මේ simple syrup එක දාන්නේ. ඒ වගේම අපි දැන් කේක් ඩෙකොරේට් නොකරන කේක් උනත් සාමාන්‍යයෙන් ගෙදර කේක් එකක් හදලා කේක් එක සෑන්ඩ්විච් කරලා කන්න කැමති කෙනෙක් ඉන්නා නම් කේක් එක සෑන්ඩ්විච් කරනකොටත් අපි මේ simple syrup එක දානවා. ඇයි අපි මේ simple syrup එක දාන්නේ? simple syrup එක දාන එකෙන් අපේ කේක් එකේ රසය තව වැඩි වෙනවා. ඒ වගේම තෙතමනේ තියෙනවා. මම ඔයාලට ඒක පැහැදිලි කරලා දෙන්නම්. ඒ වගේම තමයි දැන් ගොඩක් කට්ටිය කියනවා අපි කේක් එක අයිසිං කරනකොට අපේ කේක් එකේ කුඩු කැලවෙනවා. කුඩු කැලි එනවා. ඒක නවත්තන්න පුළුවන් අපිට මේ අපි කේක් එක අයිසිං කරන්න කලින් ඒ ලේයර්ස් වලට මම කලින් වීඩියෝස් වල ඔයාලට පෙන්නලා දීලා තියෙනවා. ඒ ලේයර්ස් වලට අපි මේ simple syrup එක දැම්මට පස්සේ කේක් එකේ කුඩු ගැලවෙන්නේ නැහැ. ඉතින් ඒ වාසිය අපිට තියෙනවා. එතකොට අපිට ගානට අපේ කේක් එක ෆිනිෂ් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම දැන් මම මේකෙන් තෙතමනේ රැඳෙනවා. දැන් ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් කේක් කරනකොට ක්‍රම් කෝඩ් කරලා ඉවරලා අපි ඒක ෆ්‍රිජ් එකට දානවා. දැන් අපි සාමාන්‍යයෙන් මේ විදිහට කරොත් අපි දැන් මේක يعني ක්‍රම් කෝඩ් කියන්නේ දැන් සාමාන්‍යයෙන් අපි දැන් කේක් එක දැන් ලේයර්ස් 3කට විතරනේ සාමාන්‍යයෙන් එක්ක දෙකකට එක්ක 3කට. එහෙම කපනකොට මේ කපලා ඉවරලා අපි ඒක සෑන්ඩ්විච් කරනවා. සෑන්ඩ්විච් කරලා ඉවරලා අපි යාන්තමට වටේ අයිසිං ගා ගන්නවා. ඒක තමයි අපි ක්‍රම් කෝඩ් කරනවා කියන්නේ. ඉතින් මේ ක්‍රම් කෝඩ් කරලා ඉවරලා අපි අනිවාර්යෙන් ෆ්‍රොස්ටින් එක එහෙම නැත්නම් වටේට අයිසින් එක දාන්න කලින් සාමාන්‍යයෙන් ෆ්‍රිජ් එකට දානවා. ඉතින් එහෙම දැම්මට පස්සේ අපි මේ කේක් එක වේලන ගතියක් එනවා. නමුත් අපි මේ විදිහට හදන කේක් එක සෑන්ඩ්විච් කරනකොට අයිසින් එක දාන්න කලින් ඒ ලේයර් එක අපි මේ අපේ sugar syrup වලින් පෙන්ගිව්වොත් අපිට පුළුවන් ඒකේ තියෙන තෙතමනේ රඳව ගන්න. ඒ වගේම තමයි අපේ කේක් එකකින් තව රස වැඩි වෙනවා විතරයි. රස පොඩ්ඩක්වත් අඩු වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේම ඔයාලා බලන්න මම අද මේකට දැම්මේ සීනි වතුරයි විතරයිනේ. ඒකෝර මේක සීනි රහයිනේ. ඒ වගේ ප්‍රශ්න එනවනේ. ඉතින් මේකට ඔයාලට පුළුවන් ඔයාලා කැමති විදිහේ vanilla essence ඒ වගේම බනාන ඔයාලා කැමති විදිහේ රසයක් ඔයාලට මේකට එකතු කරගන්න පුළුවන්. දැන් මේක එක විදිහට හදන්න පුළුවන්. يعني
පළතුරු උණක් දාලා මේවා හදන්න ඒක ඔයාලගේ කැමැත්ත අනුව කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේක තමයි පාවිච්චි වෙන sugar syrup එක. මේක අපිට ඕනම රස කේක් එකකට මේ විදිහට උනත් පාවිච්චි කරන්න පුළුවන්. මම උනත් sugar syrup එක පාවිච්චි කරන්නේ මේ chocolate cake ද vanilla cake ද මේ හැම එකටම වගේ මම පාවිච්චි කරන්නේ මේ විදිහටම තමයි. මේකේ කිසිම වෙනසක් කරන්නේ නැහැ. ඉතින් ඒ වගේම තමයි ඔයාලා බලන්න ඇති මෙහෙම හදින එක අපිට කොච්චර කාලයක් තියාගන්න පුළුවන්ද? සාමාන්‍යයෙන් අපිට මේ කාමර උෂ්ණත්වයේ තියාගන්න පුළුවන්. දවස් දෙකක් නම් තියාගන්න පුළුවන්. ඊට වඩා තියාගන්න අමාරු වෙන එකකුත් නැහැ. නමුත් මම නම් එහෙම තියාගන්නේ නැහැ. ඔයාලට පුළුවන් මේක ෆ්‍රිජ් එකේ දාලා ඉවර වෙලා මාසික කාලයක් තියාගන්න සාමාන්‍ය කොටසේ. හැබැයි ඔයාලා මේක දැන් ෆ්‍රිජ් එකේ දානවා නම් ප්ලාස්ටික් බෝතලයක දාන්න පුළුවන්. නෝමල් විදිහට ෆ්‍රීසර් කරනවා නම් එහෙම නැත්නම් අධිශීතකරණය කොටසේ දානවා නම් ඔයාලා මේකට අනිවාර්යයෙන්ම ප්ලාස්ටික් බෝතලයක් පාවිච්චි කරන්න. එහෙම නැතුව කොයිම වෙලාවකවත් අධිශීතකරණය දානවා නම් වීදුරු බෝතලයක් දාන්න එපා. එහෙම වුණොත් ඔයාලගේ වීදුරු බෝතලේ බින්දෙන්න බලනවා. ඉතින් ඒක නිසා ඔයාලත් මේක හදලා බලන්න. ඉතින් ඒ වගේම ඔයාලා බලන්න ඉතින් අපි මේක කොහොමද අපේ කේක් එකට එකතු කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ස්ප්‍රේ බෝතලයක් තියෙනවා නම් ස්ප්‍රේ කරලා මේක ඔයාලගේ කේක් වලට දාන්න. ඒ වගේම ඔයාලට පුළුවන් ඔයාලා දන්නා ඔයිල් ගන්න බ්‍රෂ් එක. ඒකින් උනත් ඔයාලට මේක කරන්න. එහෙම නැත්නම් පොඩි තේ හැන්දකින් උනත් ඔයාලට පුළුවන් මේක අපේ කේක් වලට එකතු කරන්න. ඉතින් මම කලින් කිව්වා වගේම ආයෙත් කියනවා මගේ කලින් මම කරපු කේක් වීඩියෝස් වල තියෙනවා. මම ඒ වගේ ලින්ක් පල්ලෙහෙන් දාලා තියන්නම්. මම කොහොමද මේක කේක් එකට එකතු කරගන්නේ කියලා. ඉතින් ඔයාලත් මේක හදලා බලන්න. මේක දැම්මොත් ඇත්තටම ඔයාලා කේක් එකේ රස වැඩි වෙන විතරයි කේක් එක නැවුම් විදිහට සාමාන්‍ය මේක දැම්මට පස්සේ දැන් සාමාන්‍ය අපි කියන්නේ කේක් එක දවස් 3ක් 4ක් වගේ තියාගන්න පුළුවන්. නමුත් මේක දැම්මට පස්සේ කේක් එකේ තියෙන කාලය පවා දවස් 6ක් විතර අපිට තියාගන්න පුළුවන්. ෆ්‍රිජ් එකේ නෙවෙයි එළියේ ෆ්‍රිජ් එකක් නැතුව අපිට මේක දාපු කේක් එකක් දවස් 6ක් විතර තියාගන්න පුළුවන්. ඉතින් ඔයාලා මත් අපේ channel එක subscribe කරේ නැත්නම් දැන්ම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා මම දැන් අපිත් එක්ක එකතු වෙන. ඉතින් එහෙම වුණොත් ඔයාලට පුළුවන් දිගටම අපිත් එක්ක ඉඳගෙන මේ වගේ වැදගත් videos දිගටම නරඹන්න. ඉතින් ඔයාලා අනිවාර්යයෙන් මේක කරන්න. එවැගේම ඔයාලට මොනවා හරි ගැටලු මොනවා හරි තියෙනවා නම් පල්ලෙහා comment එකක් දාන්න. ඔයාලගේ වටිනා අදහසුත් කමෙන්ට් එකක් විදිහට පළ කරන්න අමතක කරන්න එපා. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් පුංචි like එකක් දාන්න, තවත් කෙනෙක්ට බලන්න share කරන්න. ආයෙත් මේ වගේ වටිනා වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.